ආයුබෝවන් අපේ වීඩියෝස් නරඹන ඔයගොල්ලෝ හැමෝටම අද අපි ගෙනාවා ටර්බින් වොෂ් කියන මිනි වොෂින් මැෂින් එක ගැන පොඩ්ඩක් විස්තර ටිකක්. මේක කිව්වොත් අන්බොක්ස් කරන්න කලින් අපි බලමු. මේකේ ඉතින් මේකෙන් ඔය පොඩි ළමයින්ගේ නැප්කින්, එතකොට මේස්, එතකොට අපි හැමෝගෙම මේ යට ඇඳුම් ඒවා මේවා හෝදන්න පුළුවන්. තව කියන්න බැරි ලේන්සු එහෙම ඒවත් හෝදන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු. ඉතින් දැන් අපි බලමු මේක අන්බොක්ස් කරලා කොහොමද මේක කියලා. ඉතින් මෙන්න මෙහෙම තමයි අපිට මේක ඇතුලේ බලා ගන්න පුළුවන් කොයි වගේද කියලා බලා ගන්න. ඒකට එනවා පොඩි කැටලොග් එකක්, ඉංග්‍රීසි වලින් මං හිතන්නේ මේක චයිනා අකුරු වෙන්න ඕනේ, චීන හරි මොකක් හරි අකුරු වෙන්න ඕනේ. මේ තියෙන්නේ මේ වොෂින් මැෂින් එක පිළිබඳ කැටලොග් එක. මේක මේ තියෙන මේකෙන් හෝදන්න පුළුවන්. ඒක පාවිච්චි කරන හැටි දැන් මං ඉස්සෙල්ලත් ඔයගොල්ලන්ට පෙන්නුවා. මේ තියෙන්නේ ඒවා අර මං කිව්ව ලේන්සු, ටවල්, එතකොට යට ඇඳුම්, මේස් ඒවා මේවා ගැන තමයි මේකේ විස්තරේ තියෙන්නේ. මේ තියෙන්නේ ඒක අර කැටලොග් එක. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලෝ කිව්ව අපි ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන මේ මැෂින් එක. මැෂින් එකේ වීඩියෝ එක මං දාන්නම් කොහොමද මේ මැෂින් එක කියලා. මේක තමයි, මේක නම් මම අපේ මේ බිස්නස් එකේ රුපියල් 1000කට තමයි මේක විකුණන්නේ. අර භාජනයට ගහන්න පුළුවන් ඒ රබර් ක්ලිප් ඒවා මේවත් තියෙනවා. ඒවා ටික බලා ගන්න පුළුවන් ඔයාලට. ඔයගොල්ලන්ට මෙහෙම මේක USB port එකක් තියෙන්නේ. මෝටරයක් තියෙනවා. මේ කිසිම අවුලක් නෑ. මේ වෝටර් ප්‍රූෆ් එක. වතුර ඇතුලේ දාලා තමයි මේක දාන්න තියෙන්නේ. වතුර ඇතුලේ දාලා ඉවරලා USB cable එක චාර්ජ් එකට ගහලා තමයි මේක කරන්න තියෙන්නේ. මේ ප්‍රොඩක්ට් එක ගැන කිව්වොත් කිසිම අවුලක් නෑ. මොකද මේ ප්‍රොඩක්ට් එක මම පාවිච්චි කරා. මොකද ඔයගොල්ලන්ට මම දෙන්න කලින් මේක පාවිච්චි කරලා කොහොමද කියලා බලලා තමයි ඔයගොල්ලන්ට විස්තර මම කියන්නේ. මේ ප්‍රොඩක්ට් එක හැබැයි හොඳයි, අවුලක් නෑ. ගන්න කැමති අය ඉන්නවා නම් මං යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මගේ නම්බර් එක, එතකොට මගේ පේජ් එක ෆලෝ කරලා YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. අද ඉතින් ගිහින් එන්න, තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙනතුරු අදට අවසන් කරන්න.